ඉතින් අදත් අපි ආවා අර ගේම් එකම අරගෙන. අද චුට්ටයි අපිට ගහන්න තියෙන වෑන් එක ගන්න. යමු යමු. ඇහෙනවත් දන්නේ නෑ මේ පැත්තේ මේ බයිසිකල් කාරයන්ගේ හෝන්. සිලෙක්ට්. අද අපි යන් කොළඹ, කොළඹ තමා දුම්රිය ස්ථානයට ප්ලේ වලට යන්. ඇහෙනවත් දන්නේ නෑ වැඩ පොළකත් සද්දයක්. අද ගහන්න වෙන්නේ නැද්ද කොහෙද? ඉක්මනට මේක ඉවර කරන්න ඕනේ. මං එක මේ මෙච්චර දවසක් ගන්න නැතුව ඔයාලා ගේම් එක ගැහුවෙත් නෑ. ඉතින් ඔයාලට පෙන්න පෙන්න ගහන්න. දැන් දැම්ම ගියා. ඉක්මනට යන්න. අර වලගත්තා දම් රජින නාන නාන නානා. ලයික් කරපු නැති කට්ටිය ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. හොඳේ. සබ් එකකුත් දාන්න. සද්ද වැඩි නේ, සද්ද ටික අඩු කරගන්න. ඔව් හට්ටි පිටින් කැව්. ඒක අහලා නේද ඔයාලා? බලන්න ෂෝට් වීඩියෝ වල තියෙනවා. යනවා නෙළුම් කුළුණ නම් අපිට පේනවා. ඒ මෙතනින් පාරක් තියෙයිද? මේ පෙන්නන්නේ නෑ. කොහොම යනවද දන්නේ නෑ. ප්ලේන් වලින් යන්නේ. උන්ට හිතේ අපි ප්ලේන් වලින් යන්න ආවා කියලා. ඔය තව පාරක් පෙන්නනවා. එන්න එක පාරයි තියෙන්නේ තුන්ට මොන්. මට යන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉක්මනට යන්නකෝ. Oh! Oh my goodness! ඉක්මනට යන්න. අක්කේ මං යන්නේ දකුණේ. මං හරිම මොංගල්. මගේ YouTube channel එකේ නම තාම දන්නේ නැත්නම් ඔයාලට එකම එක දෙයයි කරන්න තියෙන්නේ. ගහන්න ඩෙවිල් 1 2 3 4. ඒක දෙන්නේ අකුරු තමයි D E W I L 1 2 3 4. අකුරු දන්නේ නැද්ද? ඉංග්‍රීසි දන්නේ නැද්ද කොල්ලෝ? කෙල්ලෝ නම් දන්නේ නෑ කොහොමද? කොල්ලොන්ට මේ ගේම් එක හදලා තියෙන්නේ. කෙල්ලොන්ට ඩ්‍රයිවිං බෑනේ. අපිට මේ දකුණු අත පැත්තෙන් පේනවා නෙළුම් පොකුණ. ඒකටත් දන්නේ නෑ යන්න තියෙන්නේ. ආ ඒකට තමයි අර දුම්රිය ස්ථානෙට. ඒ මට පිස්සු. ටොපි ටොපි හැක්ස් ටොපි. සියඹලා ටොපි මං එච්චර කන්න කැමැත්තක් නෑ. ආ මෙතනම ග්‍රහ ලෝකාගාරය තියෙන්නේ. ඒක සුපිරි නේ. ඔන්න එහෙනම් ඉතින් අද අපි නෙළුම් කුළුණටත් ආවා. ඔන්න ආවා. දැන් අපිට සල්ලි 200ක් හම්බ වෙනවා. දැන් අපිට තියෙනවා නම් තියෙන්න ඕනි 4050ක්. ඒකෙන් අපිට වෑන් එක ගන්න පුළුවන් වෙයිද? බලමුකෝ. බහින්න මේන් මෙනු. ඔව්. අපිට 4050ක් තියෙනවා. ඉතින් අපි වෑන් එක ගමු ඊළඟ වීඩියෝ එකේදී. එහෙනම් බොක්කල බොක්කල අපි යනවා. බායි..